හායි හායි, කොහොමද ඔයාලට? ඔන්න මේ පාරත් මගේ බර්ත්ඩේ එකට මම හිතුවා මගේ යාළුවෝ ටිකකට දානයක් දෙන්න. ඇත්තටම මේ අහිංසක සත්තු හරිම අහිංසක. ඒ වගේම එයාලට හරියට කෑම බීම නැති පාරේ ඉන්න අසරණ සුනඛයන්ට මගේ උපන්දිනය දවසේ මම හිතුවා දානයක් දෙන්න ඕනේ කියලා. ඉතින් කාගේ හරි සත්වයෙක්ගේ බඩගින්න නිවනවා කියන්නේ මහා කුසල කර්මයක්. ඉතින් මම හිතුවා මගේ උපන්දිනය දවසේ මට පුළුවන් විදිහට ඒ දේ සිද්ධ කරන්න ඕනේ කියලා. එයාලා වගේම මටත් ගොඩාක් සතුටුයි ඒ දවස ගැන. මට මේ වගේ දෙයක් කරන්න ශක්තියක් ධෛර්යයක් ලැබුණට, ඒ වගේම මගේ යාළුවෝ දෙන්නා ශශ්වාන් දුමින්ද මල්ලි, මගේ මල්ලි නෙමික, ඒ වගේම මගේ අම්මා මේ හැම කෙනෙක්ම උදව් කරා. නැන්දා තමයි විශේෂයෙන්ම කෑම බීම හදලා දුන්නේ. ඉතින් ඒ හැම කෙනෙක්ටම පිං. ඔයාලත් පුළුවන් විදියට මේ අහිංසක සත්තු වෙනුවෙන් දෙයක් කරන්න පුළුවන් නම් දෙපාරක් හිතන්නේ නැතුව අපි කරමු.